අද මම කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ වෙබ්සයිට් එකේ ඔයාලා හොස්ටින් account එකක් තියෙනවා නම් subdomain එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්න තමයි අද යන්නේ. ඒකට ඔයාලා hosting ආයතනයකින් මොකක්ද පැකේජ් එක web hosting පැකේජ් එකක් අරන් තියෙන්න ඕන ඔයාලගේ domain එකට අදාළ. මම මෙතන අරන් තියෙනවා මේ gallojeepsafari.com කියන domain එකට cPanel hosting එකක් අරන් තියෙනවා. ඒකට මම main domain එකට website එක හදලා තියෙන්නේ. ඊට අමතරව දැන් මම මේකට ලැහැත් වෙනවා subdomain එකකින් website එකක් හදන්න. subdomain එකක් කියන්නේ දැන් මේක තමයි main domain එක. මේ domain එක ගත්තාම මේක main domain එක, subdomain එක කියන්නේ මෙන්න මේ විදිහට demo. දැන් මේක demo. කියලා. හරි නැත්නම් තව testing හරි මෙහෙම කියලා අපිට ඕන තරමක් අපිට හදන්න පුළුවන්. මේවට කියනවා අපි subdomain කියලා, මේකට කියනවා අපි main domain එක කියලා. එතකොට අපි බලමු මේක කොහොමද. එතකොට මේකේ main domain එක අපි website එක host කරනවා. එතකොට මේ වගේත් අපිට website හදන්න පුළුවන්. මේ subdomain වල වෙන වෙනම අපිට website හදන්න පුළුවන්. එතකොට මම මේකේ ඉස්සලාම කරන්න යන්නේ cPanel එකට log වෙන්න ඕන අපි. මෙතනින් ඔයාලගේ hosting ගත්ත ආයතනය මෙන්න මෙතනින් පෙන්නනවා ඔයාලට login to cPanel. ඊට පස්සේ මම මේක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ cPanel වල ඉන්ටර්ෆේස් එකට යනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් subdomains කියන තැනට ගිහිල්ලා ඒක ක්ලික් කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින්ම අපිට හොයාගන්න පුළුවන්. තියෙන subdomains කියලා මෙතන ගිහිල්ලා හදාගන්න පුළුවන්. එතකොට මම subdomain එකක් හදනවා demo කියලා. එතකොට ඔන්න demo කියලා එකක් හදනවා. එතකොට මෙතන domain එක select කරන්න වෙනවා. එතකොට අපේ තියෙන main domain එක ඒක. ඒකට තමයි අපි demo එක demo.gallojeepsafari.com කියලා subdomain එකක් හදන්න යන්නේ. ඊට පස්සේ මෙතනින් create කරනවා. හරි. success demo.gallojeepsafari.com has been created කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ URL එක අපි URL එකට යනවා. URL එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ index එකක් පෙන්නනවා. ඒ පෙන්නන්නේ දැන් ඔයාලගේ subdomain එකක් හැදිලා තියෙනවා. හරි. ඊට පස්සේ මම මේකට site එකක් හදන්න යනවා. මම normal HTML පොඩි web page එකක් හදන්න යනවා. ඊට file manager එකට ගිහිල්ලා public HTML එකට ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා demo කියලා folder එකක් හැදිලා තියෙනවා. හරි. මේක ඇතුලේ දැන් මම හදන්න යනවා web page එකක්. මෙන්න මේ විදිහට අපිට edit වලින් ගිහිල්ලා මම channel එකක් දෙනවා normal. ඊට පස්සේ මම save කරනවා. ඊට පස්සේ මම අර URL එකට ගිහිල්ලා demo.gallojeepsafari.com කියන URL එකට ගිහිල්ලා refresh කරනවා. හරි. ඔයාලට පේනවා ඇති subdomain එක website එක හදලා තියෙනවා. හරි. මේ විදිහට තමයි අපි main domain එකට අමතරව subdomain එකක් හදාගන්නේ.